Dihen's diary. බබා අද පිඟානක් හදන්න තමයි මේ සූදානම් වෙන්නේ. ඒ සඳහා වතුර කෝප්පයකට බයින්ඩර් ගම් ස්වල්පයක් මික්ස් කරලා ඒ ලැබෙන වතුරට පරණ පත්තර හෝ ඉවත් කරන ලද පත්තරයක හෝ පොතක පිටු අරගෙන ඒව කුඩාවට ඉරලා ඒ වතුරෙන් පොඟවලා මේ වගේ ප්ලාස්ටික් පිඟානක් මත කොටස් වශයෙන් මේ විදියට අපි අලවනවා. කොළ කපනට වඩා කොළ ඉරන්න දෙන එක තමයි චූටි බබාලට ගොඩාක්ම සුදුසු වෙන්නේ. මොකද ඔවුන්ගේ ඇඟිලි වල තියෙන සියුම් මාංශ පේශීන් ඉතාමත් හොඳින් ශක්තිමත් වෙනවා මේ වගේ දේවල් කරද්දී. බබාලත් එක්ක වැඩ කරද්දී ටිකක් අපහසුයි. ඉතින් එයාට මුලින්ම උමනා උනේ කතුරෙන් කපන්න. ඉතින් මම එයාගේ ආශාව ඉෂ්ට වෙන්න කතුර දුන්නා. නමුත් එයාට පස්සේ තේරුණා අතින් ඉරන එක ඊට වඩා ලේසියි කියලා. මේ වගේ අතින් ඉර ගන්න කොළ වතුරේ පොඟවලා මේ වගේ කොටස් වශයෙන් ලේයර්ස් 2-3ක් ටිකක් ඝනකම ලැබෙනකම්ම වටේම අලවනු නම් තමයි ගොඩක් හොඳ. චුට්ටක් අම්මට උදව් කරන්න වෙනවා. මොකද බබාට ටිකක් මේ වෙලාව යද්දි තේරෙන්නේ නැහැ. එයා සමහරවිට එකම තැන අලවන්න බලනවා. ඉතින් අම්මා පොඩ්ඩක් උපදෙස් දෙන්න ඕනේ. බබාට පෙන්නන්න ඕනේ අලවන්න ඕනේ තැන් කොතනද කියලා. එකම විදිහේ ඝනකමකින් යුක්තව සිටින්න නම් වටේටම හොඳට මේ වගේ තට්ටු 4-5 වතාවක් ඇලවුණා නම් ගොඩක් හොඳයි. මේ වගේ නිර්මාණ කරද්දී නම් බබාලා ගොඩාක් ආසාවෙන් තමයි එකතු වෙන්නේ. මොකද වතුරත් එක්කනේ මේ දේ කරන්න වෙන්නේ. ඉතින් එයාලා වතුර අල්ලන්න, වතුර කොළ ඉරලා පොඟවන්න, අලවන්න, මේ වගේ දේවල් වලදී ගොඩාක් ආසාවෙන් තමයි මේ නිර්මාණ සඳහා එකතු වෙන්නේ. ඝනකමට තට්ටු 2-3ක් ගෑවට පස්සේ ගම් විතරක් අරගෙන මේ පිඟාන වටේ මේ වගේ අතින් පොඩ්ඩක් ආයෙ නැවත ගාලා ආයෙ කොළ අලවන්න පටන් ගන්නවා. මේ විදිහට කොළ කොටස් වශයෙන් අලවද්දි චුට්ටක් අත තියලා තද කරලා මේ පොඩ්ඩක් නීට් කරන්න ඕනේ. මොකද අර බුරුල් වෙච්ච තැන් එහෙම හොඳට නිමාව තදට හිටිනවා. පොඩ්ඩක් අතින් තද කරාම ඉතින් බබාට කියලා ඒ දේත් කරවන්න. බබා මේ ආකාරයට අලවා දෙන පිඟාන වටේ නිමා කරන එක නම් ඉතින් අම්මගේ කාර්යයක්. මොකද බබාට තේරෙන්නේ නැහැ වටේ නිමාව ලස්සනට නමලා ගන්න. වටේ නිමාව ගත්පසු පොඩ්ඩක් අවුවේ තියලා වීලා ගන්න ඕනේ හොඳින්. වියලාගත් පිඟානේ ප්‍රින්ට් එක නොපෙනෙන තුරු වයිට් කලර් එකෙන් පේන්ට් කිරීම තමයි දැන් බබා මේ සිදු කරන්නේ. මොකද පිඟාන සුදු වර්ණයකට ගැනීමට අවශ්‍ය නිසා තමයි බබා එහෙම කරන්නේ. බබා එක පේන්ට් කරේ ෆැබ්‍රික් පේන්ට් වලින් ස්පොන්ජ් කෑල්ලකින්. ඊට පස්සේ ඔයා කොටන් බඩ් එකකිනුත් ටිකක් කරා. මොකද අර මුද්‍රිත අකුරු පෙනෙන නිසා අපි ටිකක් ඒකේ කළු වර්ණය නොපෙනෙන තුරු තමයි මේ පේන්ට් කිරීම වියලා දෙපාර තුන් පාරක්ම සුදු වර්ණය ආලේප කරේ. සුදු වර්ණය ආලේප කරාට පසුවත් අපි අවුවේ තියලා පිඟාන ටිකක් වියලා ගත්තා. එතකොට අර මුද්‍රිත අකුරු නොපෙන්නලා හොඳටම සුදු පැහැය ඇවිත් තිබුණා. බබා ඊළඟට මේ කරන්න පිඟාන අලංකාර කරන එක. ඉතින් අම්මගේ පරණ කියුටෙක්ස් එක තමයි බබා මේ අරගෙන වටේ දාරේ ඇඳගෙන යන්නේ. බබාට කැමති විදිහට ඒක කරන්න මම ඉඩ දුන්නා. මේ ඩිසයින් එකෙන් උනත් පිඟාන ලස්සන උනත් බබාට ඒක සෑහීමකට පත් වෙන්න උනේ නැහැ. එයාට තව තවත් නිර්මාණ කරන්න ඕන වුණා. ඉතින් මම ආහාර වර්ණක ලබා දුන්නා. එයා කොටන් බඩ් එකකින් තිත්තීමෙන් තමයි ඉතුරු ටික ලස්සන කරගත්තේ.
අපිට එදිනෙදා තියෙන දේවල් වලුත් මේ වගේ ලස්සන දේවල් කරන්න පුළුවන්. මොකද ෆුඩ් කලරින් වගේ දෙයක් මේ වගේ නිර්මාණයක් සඳහා භාවිත කරන්න පුළුවන් කියලා මම දැනගත්තෙත් අපිට මේ වෙලාවේ පාට තිබුණේ නැති නිසා තමයි. මොකද බබා එකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා. එයා ලේසියෙන්ම පාට කරන්න පුරුදු වුණා ෆුඩ් කලරින් වලින්. බබාගේ පිඟාන නම් දැන් ලෑස්ති. දැන් තියෙන බබාගේ ඉතුරු ටික බලා ගන්න තමයි. ඔන්න බලන්නකෝ. බොරු පිඟානෙන් බොරුවට කෑම කන අපූරුව.